ආයුබෝවන්. අපි බලමු මේ අධි රුධිර පීඩනය. එහෙම නැත්නම් හයි බ්ලඩ් ප්‍රෙෂර් එක සඳහා සුදුසු ශාකමය ඖෂධයක් ගැන. මේක අපේ රටේ බොහෝ තැන්වල වැවෙන ශාකයක්, ගස් නිදි කුම්බා. නමුත් මේ හරියට පැහැදිලිව අඳුරා ගන්න ඕනේ මේක අර කටු නිදි කුම්බා කියන එක නෙමෙයි, ගස් නිදි කුම්බා. මේ ගස් නිදි කුම්බා අධි රුධිර පීඩනය සඳහා ඉතාම ප්‍රත්‍යක්ෂ ඖෂධයක්. නිදි කුම්බා ගස් ටිකක් අරගෙන ඒක හොඳින් වේලලා කුඩු කරලා කෝපි වගේ හදාගෙන අපිට බොන්න පුළුවන් මේ අධි රුධිර පීඩනය සඳහා. ඉතාමත් ස්වභාවික ශරීරයට කිසිම අහිතකරයක් නැති ශාකයක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. එහෙම නැත්නම් මේ නිදි කුම්බා ගස් ටිකක් ගලවගෙන අමුවෙන් ගහ සහ මුලින්ම ගන්න ඕනි. මුලත් එක්කම අරන් හොඳට සෝදලා අමුවෙන් තම්බා ඒ වතුර බීමත් අධි රුධිර පීඩනය ඉතාම ප්‍රත්‍යක්ෂ ඖෂධයක්. ඉතින් අධි රුධිර පීඩනය සාමාන්‍යයෙන් ඔබ දැනට ගන්නා ඖෂධ වලින් පාලනය වෙන්නේ නැත්නම්, සුවපත් වෙන්නේ නැත්නම් මේ ගස් නිදි කුම්බා ශාකය අරගෙන මේ ආකාරයට කරලා බලන්න. ඉතාමත් ගුණදායී ඖෂධයක් අධි රුධිර පීඩනය සඳහා.